Hi guys, කොහොමද ඉතින් ඔයාලට ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා SM Cripto YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේදීම කතා කරන්නේ ගොඩක් වටින වීඩියෝ එකක්. ඉතින් මේකෙදි කතා කරන්නේ ඉන්ඩිකේටර් එකක් ගැන. ඉතින් අපේ ට්‍රේඩින් වලදී ගොඩක් වැදගත් වෙන ඉන්ඩිකේටර් එකක් ගැන තමයි අද මේ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් අපි යමු ඉන්ඩිකේටර් එකට. ඉතින් ඔයා ඉන්ඩිකේටර් එකට ගිහිල්ලා ඔයාලා මෙතනින් සර්ච් කරන්න ඕන ස්මාර්ට් මනි කන්සෙප්ට් කියලා. හරිද? ඉතින් මේක දාන්න ස්මාර්ට් මනි කන්සෙප්ට් වෙනවට යන්න එපා. මේ ලක්ස් ඇල්ගෝ කියන එක තමයි ඔයාලා ගන්න ඕන. මේ ස්මාර්ට් මනි කවුද ගොඩක් එනවාට මේ විදිහට ඔයාලා මෙතනින් සර්ච් කර ගන්න ඕන ස්මාර්ට් මනි කන්සෙප්ට් ලක්ස් ඇල්ගෝ කියන ඉන්ඩිකේටර් එක. හරි. ඊට ගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඕක පෙන්වන්නේ. ඉතින් මේක හදලා තියෙන්නේ ස්මාර්ට් මනි කන්සෙප්ට් වලට අනුකූලව. ඉතින් මේ ගොඩක් දුරට සාර්ථකයි මම මේකෙන් ට්‍රේඩ් කරනවා ගොඩක් වෙලාවට. ඉතින් ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් break of structure, ඊට පස්සේ change of character, ඒ වගේම මෙතන ඔයාලට දෙන order blocks අපිට බලා ගන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඉතින් මෙයා හරියටම වැඩ කරනවා. දැන් අපි මේක time frame එකේ පොඩ්ඩක් ලොකු කරලා බලමු. one day වගේ ඉතින් බලමු time frame එක කිව්වොත් ඔයාලට මෙතන තේරෙන්න බලා ගන්න පුළුවන් නේ. බොහොම පැහැදිලිව order block තියෙන තැන් හරියට පෙන්වනවා. ඒ වගේම මෙතනින් ඔයාලට යන්න පුළුවන් 15 මිනිත් වගේ අපි ගිහින් බලමු. එතකොට ඔයාලට ස්කාල්ප් ට්‍රේඩ් වලට කන්ෆර්මේෂන් ගන්න පුළුවන්. මේ විදිහට දැන් මෙතන ඔයාලට පේනවා මේ එතනක් තියෙනවා ඕඩර් බ්ලොක් එක. කෙනෙක්ට පුළුවන් ඕනනම් මේක මෙතනින් ලොන් කරන්න පුළුවන් මේක ඉතින් ස්ටොප් ලොස් එක තියලා. මේක ඊට මාකට් එක ආවම අපිට RS එක පොර ඇඩ් කරගෙන ඉවර වෙලා ඉතින් මේ ඉන්ඩිකේටර් එක විතරක් පාවිච්චි කරලා ට්‍රේඩ් කරන්න එපා. අපිට මේකේ කන්ෆර්මේෂන් ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ දැන් මෙතන අපිට පුළුවන් ඕනනම් එතන RS එක ඩ්‍රොප් වෙනකම් බලන්න. දැන් මේක කිට්ටුවට ආවොත් අපිට පුළුවන් RS එක බලන්න අපිටම යටටම එල්ලද කියලා. එහෙම එල්ල තිබුණොත් අපිට පුළුවන් ඉතින් ලෝන් කරන්න මෙන්න මේ කිට්ටුවට ස්ටොප් ලොස් එකක් තියලා. පැහැදිලිද? අපිට විදිහට ට්‍රේඩ් කරන්න පුළුවන්. හරි. දැන් මම ඔයාලට මෙතනින් පේනවා ඇති මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ තියෙනවා මේ COCH කියලා එකක් තියෙනවා. මම ලොකු කරනවා ඔයාලට පේන්න පැහැදිලි වෙක. ඔව් මෙන්න මේ වගේ වලට පේනවා COCH කියලා. ඉතින් මේ COCH එකක් කියන්නේ කැරක්ටර් එක වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් හිතන්න දැන් මෙන්න මෙතන පැහැදිලිද? දැන් මෙතන ඔයාලට පේනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ගිහින් තියෙන්නේ. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ගිහින් තියෙනවා. ඉතින් මේ COCH එකකින් කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක අප් ට්‍රෙන්ඩ් එකක් බවට හැරුණා කියලා තමයි මෙන්න මේ COCH කියන එකෙන් කියන්නේ. COCH කියන එකෙන් කියන්නේ මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් අප් ට්‍රෙන්ඩ් එකක් බවට හැරුණා. කියන්නේ මොකක් හරි ඊ ට්‍රෙන්ඩ් එකක ට්‍රෙන්ඩ් එකේ පැත්ත මාරු වුණාම තමයි මේ COCH කියන එක print වෙන්නේ. ට්‍රෙන්ඩ් එකේ පැත්ත මාරු වුණාම තමයි මේ COCH කියන එක print වෙන්නේ. පැහැදිලිද? එතකොට තමයි මේ COCH එක කියන එක print වෙන්නේ. එතකොට දැන් ඔයාලට තව එකක් බලා ගන්න පුළුවන්. දැන් අපි උදාහරණ පොඩ්ඩක් අපි අරන් බලමු. පොඩක් ආපස්සට ගිහිල්ලා. දැන් මෙතන ඔයාලට පේන අප් ට්‍රෙන්ඩ් එකක් ගිහින් තියෙනවා. මේ අප් ට්‍රෙන්ඩ් එක මෙතනින් කියන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් බවට හැරුණා කියලා තමයි මෙතනින් කරන්නේ මේ COCH කියන එකේ. පැහැදිලිද? හරි. ඊට පස්සේ මේ ඔයාලට ආයෙ තව එකක් බලා ගන්න පුළුවන් මේ BOS කියලා. පැහැදිලිද? මේ BOS කියන්නේ ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙනවා කියන්නේ. දැන් මෙතන යන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නේ. මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ BOS කියන්නේ break of structure. හරිද? එතකොට මේ මෙතනින් වෙන්නේ ඔයාලට පේනවා ඇති මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකේ දැන් මෙතන ලෝ පොයින්ට් එක තියෙන මේක හිටුනේ. එතකොට මේක බ්‍රේක් කරා කියලා කියන අපි ඩවුන් ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙනවා කියලා තමයි මෙතනින් කියන්නේ. පැහැදිලිද? ඔක තමයි මේ BOS එකෙන් කියන්නේ. අපි තව උදාහරණයක් බලමු BOS එකට මේ. දැන් මෙතන අපි ගත්තොත් දැන් මේ හරිය අප් ට්‍රෙන්ඩ් එකනේ යන්නේ. දැන් මෙතන තමයි COCH එක තිබිලා තියෙන්නේ. අපිට බැලුවොත් පල්ලෙහාට ගිහිල්ලා. හරිද? මේකෙන් ඇත්තටම සෑහෙන වටිනා මේ ඉන්ඩිකේටර්. දැන් මෙතන තමයි COCH එකක් වෙලා තියෙන්නේ. දැන් මෙතනින් තමයි කන්ෆර්මේෂන් එක කරන් තියෙන්නේ. හරි. මේක දැන් අප් ට්‍රෙන්ඩ් එකේ යනවා කියලා තමයි මෙතනින් කියන්නේ. ඊට දැන් මෙතන මේ ඔයාලට පේනවා දන්නේ මෙතන කඩීරි වගේකුත් තියෙනවා තනියරකුත් තියෙනවා. කඩීරි කියන්නේ මේ ළඟම තැනින් බලලා තමයි මේ COCH එක කරන් තියෙන්නේ. මේ තද පාට මේකෙන් අරන් තද ඉරක් තියෙන්නේ. ඒකෙන් අරන් තියෙන්නේ මේ මෙන්න මේ ඒරියා එකෙන්ම මෙන්න මේ ලොකු ඒරියා එකකින්ම අරන් තියෙන COCH එක. ඒතර මේක තමයි ගොඩක් කන්ෆර්මේෂන් තියෙන COCH එක වෙන්නේ. එතකොට මෙතන තමයි COCH එක පටන් අරන් තින්නේ ප්‍රධාන COCH එක. මෙතන මේ ඇල පොඩි COCH. හරිද? එතකොට මේ COCH එකෙන් දැන් අපි බැලුවොත් දැන් මෙතන ධම්ම තනිකර කියන ට්‍රෙන්ඩ් එක අප් ට්‍රෙන්ඩ් එක. හරි?
අප් ට්‍රෙන්ඩ් එකේ ගිහිල්ලා ඔයාලට මෙතන දැන් පේනවා මේ ඔන්න අප් ට්‍රෙන්ඩ් එක ගිහිල්ලා පහළට වැටෙනවා. ඊට පස්සේ ආයෙ මේකනේ හයි එක වෙන්නේ. ඊට පස්සේ හයි එක බ්‍රේක් කරාම තමයි ලොකුම හයි එක තියෙන්නේ මෙතනනේ. මේක නැතුව තියෙන හයි එක මෙතනනේ. කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකේ ගිහිල්ලා. ඒතර ඒ හයි එක බ්‍රේක් කරනවා මේ BOS එක print වෙන්නේ. මේ මෙතනත් එහෙම. ඒ වගේ BOS කියන්නේ break of structure කියන එක. ඉතින් අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ මේ choice කියන එක. අපිට මේ මේක choice එකක් දැක්කම අපිට long වලට entry කරන්න පුළුවන්. මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ SMC indicator පාවිච්චි කරලා අපි trade entry ගන්න කියලා. හරි. දැන් ඔයාලට මෙතන පේනවා මේ රතු පාටි. මේ රතු පාටින් පේන්නේ sell order blocks. කියන්නේ sell order blocks තමයි මේ දිනේ market එක sell වෙද්දී ඇදිච්ච order block තමයි මේ රතු පාටින් පෙන්නන්නේ. ඉතින් නිල් පාටින් පෙන්නන්නේ ඔයාලට long වෙද්දී ඇදිච්ච order blocks. හරිද? එතකොට rate මෙන්න එහෙම කරපුවා දැන් මම මේ one day time framework එකකින් ඉතින් මේ ලොකු time framework එකට යන්න මේක තියෙන accuracy එක වැඩි. يعني හරියට තියෙන chance එක ගොඩක් දුරට වැඩි. හරිද? ඉතින් ඔයාලට මෙතින් බලා ගන්න පුළුවන්. ඉතින් කොයි වෙලාවකවත් මේක මට විතරක් පදනම් වෙන trade එක කරන්න එපා. තව අපි confirmation බලන්න පුළුවන්. දැන් ඔයාලට මෙතන පේනවා ඇත්තටම මෙතන මේක මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකේ ගිහින් තියෙන. හරිද? එතකොට අපිට පුළුවන් මේකට ටිප් එක දාගන්න. ෆිබොනාචි රිට්‍රේස්මන්ට් ටූල් එක දාගෙන දැන් ලෝ එක දාලා දැන් දෙකින් අපිට පුළුවන් බලන්න මේ දැන් ගොඩක් වෙලාවට ගෝල්ඩන් පොකට් එක කිට්ටුවට තමයි මේකත් තියෙන්නේ. පැහැදිලිද? ගෝල්ඩන් පොකට් එක කිට්ටුව තමයි මෙතන තියෙන්නේ. ගොඩක් වෙලාවට මෙතන ලොකු chance එකක් තියෙන මාකට් එක රිජෙක්ට් වෙන්න. හරි. එතකොට අපිට කරන්න දිය තමයි මෙතන නිකන් මේක බලාගෙන ඉන්න පුළුවන්. දෙක කම්පිටේෂන් එක මෙතන order block එක තියෙනවා. අනිත් එක මේ ෆිබොනාචි එක තියෙනවා. ඊට පස්සේ අපිට බලාගන්න පුළුවන් තර RSI එකේ තව බහැලා මෙතනින් බුලිෂ් ඩයිවර්ජන්ස් එක වගේ හැදුනොත් හැදෙන ඉලක්කයක් tie ගොඩක් වෙලාවට හැදුනොත් අපිට එතෙන්නොත් හොඳ ට්‍රේඩ් එන්ට්‍රි එකක් කරන්න පුළුවන්. හරි. ඔය විදිහට අපිට අල්ලලා ඉවරලා අපිට පුළුවන් දැන් තව එකක් තමයි මෙතන පැටර්න් එකකුත් බිල්ඩ් එකගෙන එනවා මේ. අපිට පැරලල් channel එකක් මෙතන හැදීගෙන එනවා. පැහැදිලිද? මේ විදිහට පැරලල් channel එකක් හැදීගෙන එනවා. මේක නම් falling wedge pattern එකක් වගේ. falling wedge pattern එකක් දැන් හැදීගෙන යන්නේ. මෙන්න මේ විදිහට ගත්තොත් ඔයාලට පේන falling wedge pattern එකක් හැදීගෙන යනවා. හරිද? එතකොට අපිට මේ confirmation කිහිපයක් අරගෙන අපිට හොඳ trade entry එකක් කරන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් මෙතනින් trade එක මේ විදිහට place කරන්න. මෙතන low එක දැන් මම ළඟ එකක් ඉන්නේ. ඒ ඔයාලට පුළුවන් මෙතනින් low එකක් තියලා මෙන්න මේ වගේ හොඳ target එකක් හොඳ මේ විතර කියලා අපිට ලිස්ටබලත පොඩ්ඩක් පහලින් තියෙන මෙන්න මේ කිට් එක විතර වගේ. දැන් ඔයාලට පේනවා මේකේ රේෂියෝ එක 3.4 3.5ක් හොඳ ට්‍රේඩ් එකක් අතර. ඒ මේ වගේ හොඳ ඇකියුරසි එකක් තියෙන අපිට හොඳ ට්‍රේඩ් ගන්න පුළුවන්. පැහැදිලිද? දැන් අපි යමු පොඩ්ඩක් low time frame එක. දැන් low time frame එකේ risk එක වැඩි. මොකද අපිට low time frame එකේ චුට්ටක් නේ ලොකු time frame එක තමයි ලොකුම ඇකියුරසි එකක් තියෙන්නේ. අපි යමුකෝ බලන්න මේක ඩිලීට් කරන්න. හරි අපි යමු දැන් 4 hour වලට. හරි. දැන් 4 hour එකට ගියාට පස්සේ ඔයාලට පේන මෙතන order blocks ගොඩක් ඇදලා තියෙනවා. ඇදලා තියෙන order blocks ගොඩක් ඇදලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට order blocks ගැන අවබෝධයක් නැතුව ඇති. order block එකක් කියන්නේ මොකද්ද? imbalance එකක් කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඒක ගැන මෙතනදී smart money concept වල වීඩියෝ සීරීස් එකක් කරනවා. එතකොට ඔයාලට ඒක ගැන හොඳට අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. හරි. දැන් මෙතන ඔයාලට පේනවා මේ මෙන්න මෙතනින් ගිහලා මෙතන මේ OB එකකින් රිජෙක්ට් වෙලා තියෙනවා මාකට් එක. දැන් ගොඩක් වෙලාවට මේ OB එක කිට්ටුවට එන්ඩ් එකකට තියෙනවා. පැහැදිලිද? දැන් ආයෙ තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙතන චෝච් එකක් කියලා පෙන්නන. ඒ කියන්නේ මාකට් එක රිවර්ස් වෙලා තියෙන කෙනෙක්. චෝච් එක කියන්නේ මේ මෙතන මේ තියෙන අප්ටෙන්ඩ් එකන්නේ. ඉතින් මෙතනින් print එකක් ආව ගාම කෙනෙක්ට ඕන නම් මෙතනින් ෂෝට් කරන්නත් පුළුවන්. ෂිපරි ෂෝට් එකක් කරන්න ඉඩ කඩකුත් තියෙනවා. මෙන්න මේ ලෝ පොයින්ට් එක අල්ලලා. ඒ කියන්නේ අපිට පුළුවන් දැන් තනකෝ මම කරන්න මේක වල පේන්න පැහැදිලිව දැන් මෙතන චෝට් එක print උනේ. ඒතකොට print එක කැඩෙල්ල කියමු කියලා. ඔයාලට පුළුවන් ඕන මෙන්න මේ කැඩෙල් එකේ 6 එක තියෙන මෙන්න මේ උඩ එතන ඉඳලා ඔයාලට පුළුවන් මේ ඊග OB එකට මාකට් එක ලික් කරන්න. පැහැදිලිද? දැන් එතකොට මේ වික්සිවෝ ප්‍රේක්ෂක පොඩ්ඩක් අඩු 1.3ක් වගේ තියෙන්නේ. අපිට පුළුවන් ඒ ගානට අදින්න. දැන් මේකේ තියෙන මේ OB එක කිට්ටුවට දැන් තියෙන OB එක ඒ කිට්ටුවට අපිට තියාගන්න පුළුවන්. පැහැදිලිද? මේ චෝච් එකෙන් අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. මේ බලමු චෝච් එකේ හොඳ එන්ට්‍රි එකක් ගන්න පුළුවන් තැනක් තියෙනවද කියලා.
දැන් ඔයාලට මෙතන පේනවා මාකට් එක ලොකුවට ඩවුන් ට්‍රෙන්ඩ් එකේ ගිහින් තියෙනවා. ලොකුවට ඩවුන් ට්‍රෙන්ඩ් එකේ ගිහින් තියලා මෙන්න මෙතනින් චෝච් එකක් කළා තියෙනවා. මෙන්න මෙතනින් චෝච් එකක් කළා තියෙනවා. දැන් එතකොට මෙතනින් අපිට ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් කරනවා නම් හරිද? මෙතනින් අපිට එන්ට්‍රි එකක් ගන්නවා නම් අපිට පුළුවන් දැන් මෙතන චෝච් එක පින්ටලා තියෙන. මේක තමයි කැන්ඩල් ක්ලෝස් එක දාන්න. ඊට එතන ඉඳලා අපිට ස්ටොප් ලොස් එක තියන්න පුළුවන්. මෙන්න මේ කැන්ඩල් එකේ ලෝ පොයින්ට් එක ආවා. ඉතින් අපිට පුළුවන් TP එක මෙන්න මේ මෙච්චර දුර තියන්න එපා. මෙන්න මේක ඊට වඩා වගේ තියන්න පුළුවන්. මේක ටාගට් කරන්න පුළුවන් කෙනෙක්ට. මේ OB එක ටාගට් කළා හරි නැත්නම් ඊළඟ සිස්ටම් එක ඊට වඩා හරි තියාගන්න පුළුවන්. මේකත් හොඳ ට්‍රේඩ් එකක් 2.1 2ක වගේ වින් රේට් එක කරන්න පුළුවන්. ඉතින් ඔයගේ අපිට ගොඩක් බ්‍රේක් BOS බ්‍රේක් ඔෆ් ස්ට්‍රක්චර් එක පාවිච්චි කරලා අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. අපි ඒක චුට්ටක් අපි ගිහින් බලමු. දැන් මේක හැම වෙලාවෙම වැඩ කරන්නේ නැහැ හොඳද? දැන් මෙහෙම චෝච් එක මෙහෙම තිබ්බට මෙහෙම වෙලා මෙහෙම මාකට් එක යන අවස්ථා තියෙනවා. හරි. ඉතින් දැන් අපි යමුකෝ lower time frame එකකට චුට්ටක් දැන් බලමු live අපි යමුකෝ 5 minute වලට වගේ මේකේ මාකට් එක ඉල්ලා අපිට පුළුවන් බලන්න. හරි. දැන් මම මෙතන ඇඳගෙන තියෙන පැටර්න් එක. දැන් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් දැන් මෙතන මේ OB එක රිජෙක්ට් වෙනවා. දැන් මෙතන පැටර්න් එක අපි දෙල තිබ්බ උඩට පැටර්න් එක උඩට ෆේක් බ්‍රේක් අවුට් එකක් කරලා දැන් මේක පහළට එනවා. දැන් කනෙක්ට් වුණා නම් මෙතනින් ට්‍රේඩ් එකකට කන්ෆර්ම් කරගන්න පුළුවන්. මේක චුට්ටක් බ්‍රේක් එකක් බලලා පැටර්න් එක බ්‍රේක් වුණාට පස්සේ කනෙක්ට් පුළුවන් ස්ටොප් ලොස් එක දැන් මේ විදිහට තරගේ ආත්පස්සම අපි ට්‍රේඩ් එක කරන්න ඕන. මෙන්න මේ ස්ටොප් ලොස් එක මෙතන ඉන්න අපිට TP එක මේක මෙතනට ඉඳගන්න පුළුවන්. හරි කියලා බලන්න තමයි තියෙන්නේ. ඉතින් ඔය වගේ අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. දැන් මෙතන ඔයාලට පේනවා අනිත් එක තමයි මෙතන bearish divergence එකක් ඇදලා තියෙනවා. හැදෙකට අපිට එකක් කම්පවුන්ඩ් කරගන්න පුළුවන්. හරි. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩක් වැදගත් මේ ඉන්ඩිකේටර් එක ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මෙතන අපිට 1 minute වල ගියොත් අපිට සෑහෙන ට්‍රේඩ් එන්ට්‍රි ගොඩක් හොයන්න පුළුවන්. මේ විදිහට බැලුවොත් ගොඩක් ට්‍රේඩ් කරන්න පුළුවන්. මේ හරියට බැලුවොත් මේ ගොඩක් වටින ඉන්ඩිකේටර් එකක්. ඔයාලා මේක try කරලා බලන්න. මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් කියන්නේ මේ ඉන්ඩිකේටර් එකේ වැඩ කරන්නේ එහෙම මාක් ප්‍රශ්න දෙනවා. අනිවාර්යෙන් comment section එකේ දාන්න මම ඒවට උත්තර අනිවාර්යෙන් දෙනවා. හරි. අපි එහෙනම් තවත් YouTube වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා දැනටවත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම notification bell එකත් click කරන්න අමතක කරන්න එපා.